කරලාමයි හැමෝම අහගන්න අද ඉඳන් පටන් ගන්න 2025 පාස් පේපර් එකේ ඩිස්කෂන් එක. ඉතින් මේක ගොඩාක් දිග වීඩියෝ එකක් නෙවෙයි කොටසෙන් කොටස තමයි අහන්න දාන්නේ. ඒ කියන්නේ MCQ 6ක් 7ක් විතර එක වීඩියෝ එකකට සෙට් වෙන නිසා මේ වීඩියෝ සීරීස් එක ගන්න ඉන්නේ. ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව එකින් එක බලන්න පුළුවන්. හරි. අද අපි කතා කරන්න යන්නේ පළවෙනි ප්‍රශ්න කීපය. ඒ කියන්නේ පළවෙනි ප්‍රශ්න 6ක් වගේ මම කතා කරනවා අද වීඩියෝ එකේදී. හරි. පේපර් එක කරලා තියෙන අය උත්තරත් එක්ක චෙක් කරගන්න. පේපර් කරලා නැති අය ගාන හදන්න කලින් වීඩියෝ එක පෝස්ට් කරලා ගාන හදලා ඉවරලා උත්තරේ බලන්න. හරි. පළවෙනි ගාන කියන්නේ පහත සඳහන් කුමක් ශක්තියේ ඒකකේ නිරූපණය නොකරන්නේ කියලා තමයි අහලා තියෙන්නේ. හරි. එතකොට අපි දැනගෙන ඉන්නවා මේක අපිට සමහර ඒකක තියෙන එච්චර මතක නැහැ ගොඩක් වෙලාවට. හරි. එතකොට ඒවා අපි හදලා ගන්න ඕනේ. උදාහරණයක් දැන් පළවෙනි එක ගන්න පළවෙනි එකේ තියෙන්නේ එක දිනවා kg ms m වර්ග s ඍණ 2 කියලා පළවෙනි උත්තරේ. දෙවෙනි උත්තරේ තියෙන්නේ වොට් තප්පර. තුන්වෙනි උත්තරේ කිලෝවොට් අවර්ස් කියන එක. හතරවෙනි උත්තරේ තියෙන්නේ වෝල්ට් ඇම්පියර් තප්පර කියන එක. පස්වෙනි උත්තරේ තියෙන්නේ කූලෝම් වෝල්ට් තප්පර එක. ඒ බලන්න මූලික එකකේ ශක්තිය මූලික එකකේ වලට හොයන්න පුළුවන් මෙහෙම. අපි නිකන් හිතන්නකො ශක්තියක් ගන්න අපි හිතමු කාර්ය ගන්න කාර්ය කියන්නේ ශක්තිය නැත්නම් මෙතන කාර්ය ඒකකේ මොකක්ද වෙන්නේ මූලික එකකේ අපි කාර්ය ගත්තොත් fs වලින් එන්නේ. එතකොට මේකේ මූලික එකකේ ගත්ත ගමන් මානය ගත්ත ගමන් මොකක්ද එන්නේ ml t ඍණ 2 එනවා මෙතනින් විස්ථාපනය කරන. එතකොට උතරින් එනවා ml වර්ගයක් එනවා t ඍණ 2ක් එනවා. එතකොට මූලික ඒකකයේ ගත්තොත් මම මේකේ මූලික ඒකකයේ වෙන්නේ m කියන්නේ කිලෝග්‍රෑම්, l කියන්නේ මීටර් වර්ග, කාලය t කියන්නේ කාලය. එතකොට තප්පර ඍණ 2. එතකොට පළවෙනි උත්තරේ හරි. මේක ශක්තිය ඒකකයක් තමයි. ඊට පස්සේ වොට් තප්පර කියන එකට ගියොත් මේක ක්ෂමතාවක්. ක්ෂමතාව මේ තියෙන කාලයක්. එතකොට ඔයාට මේක හොයන්න ඕන මේ විදිහට. ක්ෂමතාව කියලා කියන්නේ ශක්තිය බෙදීම කාලය. එහෙම නැත්නම් මොකද්ද? කාර්ය බෙදීම කාලය. ඔය දෙකනේ. ඒතර අපි ශක්තිය ගත්තොත් මෙතන ශක්තිය බෙදීම කාලය කියලා හිතුවොත් ඇත්තරම මෙන්න මේ t ගෙන් මේ පැත්ත ගුණ වුණාට පස්සේ ශක්තිය තමයි ඉන්නේ. ශක්තිය සමානයි ක්ෂමතාව තම කාලය. ඒ කියන්නේ ඇත්තරම වොට් තප්පර වලින් ලැබෙන්නේ ශක්තියක් තමයි. නම් දෙවෙනි උත්තරත් හරි උත්තරයක්. හරි. එතකොට කිලෝවොට් අවර්ස් එක නම් ආයේ හදන්න දෙයක් නැහැ. මොකද කිලෝවොට් අවර්ස් වලින් ශක්තියක් තමයි මනින්න. ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ගෙදරක විදුලි බිල ගණනය කරනකොට ශක්තිය කියන්නේ පරිභෝජනය කරපු ශක්තිය අපි බලන්නේ කිලෝවොට් අවර්ස් වලින්. එහෙනම් මේක අනිවාර්ය ශක්තියක් තමයි. ඔයාලා මේක තව ටිකක් ඕන නම් මේවා කරන්න පුළුවන්. මොකද කිලෝවොට් කියන ඒකකයේ මේ කිලෝ කියන එක අදාළ නැහැ. කිලෝ කියන්නේ ඒකකයක් නෙවෙයි. කිලෝ කියන උපසර්ගයක්. ඒකෝට ඇත්තට මේ තියෙන වොට්ම තමයි. මෙන්න මේ කිලෝවොට් කියන කෑල්ලෙම මැනෙන්නේ ක්ෂමතාවක්. ඒතර මේ hours කියලා කියන්නේ කාලයක්. මේ කියන්නේ කාලය. ඒතකොට කාලය නම් ආයෙත් වැඩි මොකද්ද? T වැඩි කිරීම T කියන්නේ ක්ෂමතාව වැඩි කිරීම කාලය. ඒ කියන්නේ මේ තියෙන්නේ ශක්තියක්ම තමයි. හරි. මෙන්න මෙතන ගියොත් හතරවෙනි එකේ තියෙන වෝල්ට් ඇම්පියර් තප්පර. ඒතර ඕකත් ඔයාලට තේරෙන්න ඕනේ. සාමාන්‍යයෙන් ඔයාලා ඉස්සරහට යනකොට අපි සාමාන්‍යයෙන් ගන්න මෙහෙම. මෙතන තියෙන ක්ෂමතාව තමයි මෙන්න මේ වෝල්ට් ඇම්පියර් වලින් එන්නේ ක්ෂමතාවක්. කාලයෙන් තමයි වැඩිලා තියෙන්නේ. කියන්නේ මේ තියෙන තර ක්ෂමතාව වැඩි කිරීම කාලයක්. මොකක්ද තියෙන්නේ? VA කියලා කියන්නේ අපි දන්නවා ඔය පරිපථවල මේ තාපය උත්සර්ජනය කරන ක්ෂමතාව. P සමානයි VI කියලා සූත්‍රයක් තියෙනවා. VI කියලා සූත්‍රයක් තියෙනවා. තව ඔකේ තමයි ඉස්සරහට ගියොත් V වර්ග බෙදීම R එක එනවා. ඊට අමතරව I වර්ග R කියන එක එනවා. හරි. එතකොට අපිට දැනට ගන්නට ඕන වෙන්නේ මෙන්න මේ කොටස. එතකොට මෙන්න මේ V කියන එක මැනෙන්නේ වෝල්ට් වලින්, I කියන එක මැනෙන්නේ ඇම්පියර් වලින්. එතකොට මේ තියෙන මොකක්ද? වෝල්ට් ගානක් ඇම්පියර් ගානකින් ගුණ කරලා තියෙන. ඒ කියන්නේ මේ තියෙන ඇත්තටම ක්ෂමතාව. ක්ෂමතාව ආය කාලෙන් වැඩි කරාට පස්සේ මේ තියෙන්නේ ශක්තියක්ම තමයි එන්නේ. ක්ෂමතාව වැඩි කිරීම කාලය කියන්නේ ආය ශක්තියම තමයි. ඒ නිසා මේක ශක්තිය ඒකකයක්. ඒ කියන්නේ උත්තරේ වෙන්න ඕනේ මෙන්න මේ උත්තරේ. එන පස්වෙනි උත්තරේ තමයි 2025 පළවෙනි ගානේ උත්තරේ වෙන්නේ. හරි. දැන් දෙවෙනි ගාන අපි. දෙවෙනි ගානේ තියෙන්නේ ශිෂ්‍යයෙක් සරල අවලම්බයක දෝලන 10ක් සඳහා කාලය මැනීමට විරාම ගටිකාවක් භාවිතා කොට. හරි. එතකොට මෙයා එක දෝලනයක් සඳහා නෙවෙයි දෝලන 10ක්. දෝලන 10ක් සඳහා කාලය මනිනවා තප්පර 20ක් කියලා විශ්ලේෂණ බිඳුවයි තප්පරයක තමයි විල තියෙන්නේ. හරි. එතකොට කියවීමක් නිරීක්ෂණය කරයි. විරාම ගටිකාවේ කුඩා මිනුම 0.1 තප්පර 9යි කුඩා මිනුම 0.1 තප්පර. එතකොට ඔයාලා දන්නවා සාමාන්‍ය මිනූපකරණයක කුඩාම මිනුම නිරූපණය වෙන විදිහට තමයි අපි එයාගේ පාඨාංකයක් මේ කියන්නේ ඉදිරිපත් කරන්න ඕනේ. හරි. කුඩා මිනුම නිරූපණය වෙන විදිහට. ඒ කියන්නේ අපි මේ 20 කියන එක හරි මේ කුඩා මිනුම 0.1 දශම ස්ථාන 1යි දින නිසා අනිවාර්යෙන් 20.0 කියලා මෙතන දාන්න ඕනේ. මොකද 1.0 පෙන්නන්න ඕන නිසා. හරි.
එතකොට ආවර්ත කාලයේ ප්‍රතිශත දෝෂය කියලා තමයි අහන්නේ. එතකොට ප්‍රතිශත දෝෂය කියලා කියන්නේ මෙතන උපරිම දෝෂය. වෙන්න පුළුවන් උපරිම දෝෂය අපි දන්න ඒක කුඩා මිනුමකට සමානයි. කුඩා මිනුමකට සමානයි. අපි ඒක බෙදන්න ඕනේ පිළිගත් මිනුමෙන්. පිළිගත් මිනුමෙන් කියන්නේ අපි ලබාගත්තු මිනුම. හරි. ඒ කියන්නේ මනපු පාඨාංගේ කීයද කියන එක. ಗುಣ කරන්න ඕනේ 100ට 100න්. ඒතරෝක තමයි ප්‍රතිශත දෝෂයේ සූත්‍රය වෙන්නේ. හරි. එතකොට අපි දන්නා දැන් මේ 100 වැඩි කරේ නැහැ කියන්නේ 100 වැඩි කරේ නැත්තම් මොකද වෙන්නේ? මෙන්න මේ කොටස කියන්නේ මේ තියෙන භාගික දෝෂය. ඒතර වායි ගානක කොහේ හරි භාගික දෝෂයක් ගැන අහුවොත් ඒ කියන්නේ වා 100 වැඩි කරන්නේ නැතුව මෙන්න මේ දෙකේ අනුපාත විතරක් ගත්තා නේද? හරි. දැන් ගාන යන්නේ අපි. ගාන ගියාට පස්සේ මේකේ කුඩා මිනුම 0.1 කියලා කියනවා. 0.1 තප්පර. ඒක බෙදන්න ඕනේ. මෙයාගේ ගත්තු මිනුම එයා ගත්තු පාඨාංගේ 20යි. 20.0 තප්පර. ඕක වැඩි කරන්න 100ට 100. හරි 100 වැඩි කරාම තප්පර කැපිලා යනවා. එතන මෙතන 20යි මෙතන 20 ඒවා 1යි මෙතන 20 ඒවා 5යි. ඒතකොට පහෙන් මේක වැඩි කරාට පස්සේ මෙතනින් වාට උත්තරයක් එනවා 100.5යි කියලා. එතකොට මේකේ ප්‍රතිශත දෝෂය 100.5යි 100.5යි 100.5 කියලා උත්තරේ ගන්න ඕනේ. තුන්වෙනි උත්තරේ තමයි ගන්න ඕනේ. ආන්සර් 3. හරි. එතකොට මේක තව එකක් කියන්නම්. සාමාන්‍යයෙන් අපි මොකක් හරි පාඨාංකයක් දෝෂ නැතුව පිළිගන්න නම් අනිවාර්යෙන් මේ ප්‍රතිශත දෝෂය කියන එක කීයකට අඩු වෙන්න ඕනේ. ප්‍රතිශත දෝෂය කියන එක අඩු වෙන්න ඕනේ 100ට 1ට වඩා. ඒක 100ට 1ට වඩා වැඩි නම් මේ මිනුම අපි පිළිගන්නේ නැහැ. ඒක අතාරිනවා. හරි. ඒ නිසා ප්‍රතිශත දෝෂය හැමදේම 100ට 1ට වඩා අඩුවෙන් තියෙන්න ඕනේ දෝෂ රහිතයි කියලා අපි ගන්න නම්. හරි. මම හිතනවා ඒකත් පැහැදිලි ඇති කියලා. දැන් තුන්වෙනි ගානේ තියෙන්නේ දුනු ස්කන්ධ පද්ධතියක් කැපිටල් T ආවර්ත කාලයක් සහිත දෝන නෙවේ. දුන්නේ දිග හරියටකින් අඩු කර ස්කන්ධයේ එහි ආරම්භක ස්කන්ධයෙන් හරියටකට අඩු කළහොත් නව ආවර්ත කාලය කුමක්ද කියලා තමයි ගානේ අහලා තියෙන්නේ. ඒතර අපි දන්නවා දුනු ස්කන්ධ පද්ධතියක ආවර්ත කාලයක් ලියන්න කොහොමද? T සමානයි 2යි මෙතන එන්න ඕනේ m බෙදීම k. m බෙදීම k ඒකේ වර්ගමූලය. මේ m කියලා කියන්නේ එල්ලලා තියෙන ස්කන්ධය k කියලා කියන්නේ දුනු නියත. හරි. එතකොට අපි දන්නවා සාමාන්‍යයෙන් දුන්නක මාන වෙනස් කරලා අපිට ඒකේ දුනු නියතය වෙනස් කරන්න පුළුවන්. මාන වෙනස් කරලා කියන්නේ මොකක්ද? හිතන්න දුන්නක් ඔය වගේ එල්ලලා මෙන්න වගේ දුන්නක් එල්ලලා තියෙනවා. අපි හිතමු මෙතනින් සිම්පල් mg ස්කන්ධයක් එල්ලලා තියෙනවා. හරි. එතකොට මෙයා ස්කන්ධ mg m කියලා ගන්නවා. ස්කන්ධ m කියලා ගත්තාට පස්සේ අපිට මේ දුන්නේ මාන. මාන කියන්නේ මොනවද? දිග සහ වර්ගඵලය කියන වෙනස් කරලා අපිට මේ දුන්නේ දුනු නියතය වෙනස් කරන්න පුළුවන්. ඕක වල පැහැදිලි වෙනවා. මම ඒකේ සූත්‍රෙත් එක්කම කියන්න. අපිට සාමාන්‍ය හම්බෙන සූත්‍රය මොකද? F = KE කියලා සූත්‍රයක් තියෙනවා. ඊට අමතරව අපිට හම් වෙනවා ප්‍රත්‍යස්ථාවේදී ප්‍රත්‍යස්ථාව කියන පාඩමේදී F බෙදීම A සමානයි y E බෙදීම L කියලා සූත්‍රයක් හම් වෙනවා. මේ දෙකම ඇත්තම එක වගේ. හරි එක වගේ අපි ගලපලා ගාමු දැන් මේ K ට උත්තරයක් ගන්න හදන්නේ. එතකොට මම මේ A කියන එක මෙහෙට ගුණ කරනවා. එතකොට F සමානයි y A බෙදීම L කියන එකම එක කොටේ ලියාගෙන E කියන එක එහා පැත්තේ ලියා ගන්නවා. හරි. එතකොට බලන්න E කියන එකට මෙතන E කියන එක තියෙනවා. F කියන එකට F කියන එක තියෙනවා. මෙන්න මේ K කියන එකට තමයි මෙන්න මේ y A බෙදීම L කියන එක තියෙන්නේ. එහෙනම් K කියන එක දුනු නියතය කියන සමාන වෙනවා y A බෙදීම L ට. එතකොට අපිට දුන්නක මාන වෙනස් කළ දුනු නියතය වෙනස් කරන්න පුළුවන්. මේ y කියන්නේ මොකද්ද? ප්‍රත්‍යස්ථාවට අදාළ තියෙන මේ යම් මාපාංකයට තමයි y කියලා කියන්නේ. A කියලා කියන්නේ දුන්නේ හරස් කර වර්ගඵලය. L කියලා කියන්නේ දුන්නේ දිග. එතකොට මේක වෙනස් වෙනවා. හරි. හරි. දැන් ගණන් හිතුවොත් අපිට කියන්නේ දුන්නේ දිග හරි අඩක් කරාලු. දුන්නේ දිග හරි අඩක් කරා කියලා කියන්නේ වර්ගඵලය මුකුත් කරලා නැහැ. මෙයා හරි අඩක් කරනවා කියන්නේ මොකක්ද? මේ එක උඩ කොටසට මුකුත් වෙනසක් වෙන්නේ නැහැ. හැබැයි දුන්නේ දිග හරි අඩක් කරන. ඒ කියන්නේ මේක භාගයක් කරනවා. මේක භාගයක් කරපුවම මේ දෙක උඩට කැරකිලා ගියපුවම k කියන මොකක් වෙනවද? k කියන එක දෙගුණ වෙනවා. හරි. k කියන එක දෙගුණ වෙනවා. ඒ වගේම ආරම්භක ස්කන්ධයෙන් හරි අඩකට මෙයාගේ ස්කන්ධයත් අඩු කරාලු. ඒ කියන්නේ m කියන එක්කෙනත් භාගයක් කරලා තියෙන්නේ. හරි. ස්කන්ධය භාගයක් කළා. එහෙනම් මට T2 කියන එක ලියන්න පුළුවන් මෙහෙම. T2 කියන එක සමානයි 2යි. දැන් මෙයාගේ ස්කන්ධය m නෙවෙයි m බෙදීම 2යි. m බෙදීම 2යි. k කියන එක මොකද උනේ? k කියන එක්කෙනා දෙගුණ වුණා. ඒතර k කියන එක්කෙනා දෙගුණ වෙනවා කියන්නේ මෙතන 2යි k තමයි වැටෙන්න ඕනේ. ඕකේ වර්ගමූලයක්. හරි බලන්න. 2යි මේක සුළු කරාම මට හැදෙනවා නේද මෙහෙම. මේ දෙක යකට ගියාට පස්සේ 1යට 4යි m බෙදීම k කියලා එකක් තියෙනවා. ඒතර ඕකේ වර්ගමූලයක් තමයි එන්නේ. හරි එතකොට 4 වර්ගමූලය එළියට දාන්න පුළුවන් දෙකක් විදිහට. එතකොට 1යට 2යි වැඩි කරන්න ඕනේ 2යි
m බෙදීම k ගේ වර්ගමූලය කියන එක එහෙම තියෙනවා. දැන් බලන්න මෙන්න මේ 2.5 m බෙදීම k කියන එකට තමයි මම මේ කැපිටල් T කියලා ගත්තේ. එහෙනම් මෙන්න මේ කොටස වෙනුවට මට දාන්න පුළුවන් නේද කැපිටල් T කියලා. එහෙනම් මෙතනින් එන්නේ මොකක්ද? භාගයයි T කියලා තමයි එන්නේ. භාගයයි T කියන්නේ T බෙදීම 2යි. T බෙදීම 2යි කියන්නේ උත්තරේ දිවා ගන්න ඕනේ මේකේ ආන්සර් 1. පළවෙනි උත්තරය තමයි මේකේ හරි උත්තරේ වෙන්නේ. හරි. හරි. යම් හතරවෙනි ගානට. හරි. හරි. හතරවෙනි ගානේ තියෙන මෙහෙම දෙයක්. මම පුළුවන් තරම් ඉක්මනට හදලා ඒ වගේම ගොඩක් සරලව කියලා දෙන්න බලන ඕනම කෙනෙක්ට මේ දේවල් තේරුම් ගන්න සහ තීරි අමතක වෙලා තියෙනවා. මේ හැම දෙයක්ම මතක් කරගෙන තමයි යන්න හදන්නේ. හරි. යම් හතරවෙනි ගානට තන්තුවක ප්‍රතිවිරුද්ධ දිශාවලට ගමන් කරන සරල සම තීරයක් තරංග දෙකක් අධිස්ථාපනය වී ස්ථාර තරංගයක් සාදයි. එතකොට යාබද නිෂ්පාන්ද දෙකක් අතර දුර සෙන්ටිමීටර් 12ක් නම් මුල් තරංගවල තරංග ආයාමයේ කීරිලා අහනවා. එතකොට පුළුවන් කරන්න. දැන් ස්ථාර තරංගයක් හිතන්න ඔන්න වගේ තරංගයක් යනවා. අධිස්ථාපනය වෙලා හැදෙනවා කියන්නේ මෙන්න මේ වගේ එකක්. එතකොට අපි තුන් මේ තැන් දෙක අතර විතරයි යන්නේ කියලා. එතකොට මෙන්න මේ වගේ තැන් වලකට අපි කියන මොකද්ද? මෙන්න මේ වගේ තැන් වලට අපි කියනවා නිෂ්පන්ද කියලා. නිෂ්පන්ද කියලා කියනවා. හරි? විස්ථාපන නිෂ්පන්දයක් කරනවා. විස්ථාපන නිෂ්පන්ද මෙන්න මේ වගේ උපරිම විස්ථාපනයක් තියෙන තැන් වල අපි කියනවා ප්‍රශ්පන්දයක්. නැත්නම් විස්ථාපන ප්‍රශ්පන්දයක් කියලා කියනවා. හරි? විස්ථාපන ප්‍රශ්පන්ද. එතකොට මේ තැන් වල පීඩනේ උපරිම. මේ කියන්නේ එක තැන ඉන්න තැනකට ඉන්න මෙන්න මේක තැන් වල පීඩනේ උපරිම. එතකොට මේවට කියනවා දැන් මේක විස්ථාපන නිෂ්පන්දයක් වුණාට පීඩන ප්‍රශ්පන්ද. පීඩන උපරිමයි. විස්ථාපන බිඳුව. විස්ථාපන බිඳුවෙන්ද විස්ථාපන නිෂ්පන්දයක් වෙනවා. පීඩනේ උපරිම නිසා පීඩන ප්‍රශ්පන්දයක් වෙනවා. මේ වගේ තැනක් ගත්තොත් මේ කට්ටියගේ විස්ථාපනේ උපරිමයි. විස්ථාපනේ උපරිමයි. මේ වගේ තැනක ඉන්න ලක්ෂයක් ගත්තොත් එයාගේ විස්ථාපනේ උපරිමයි. හැබැයි එයාගේ පීඩනේ අවමයි. ඒ නිසා විස්ථාපන ප්‍රශ්පන්දයක් පීඩන නිෂ්පන්දයක් වෙනවා. හරි. දැන් මෙතනදී නිකම්ම නිෂ්පන්දය ගැන ඒ කතා කරන්නේ ඔය විස්ථාපන නිෂ්පන්දය. එතකොට ඔයාලා දන්නවා මෙන්න මේ පුඩුවක මෙන්න මේ පුඩුවක් ගත්තොත් ඇත්තටම ලැම්ඩාගෙන් භාගයක්. මොකද ලැම්ඩා කියලා කියන්නේ මෙන්න මෙහෙම එකක් නේ. ඔන්න තරංගයක ලැම්ඩා කියලා කියන්නේ ඔන්න ඕක. එතකොට ලැම්ඩාගෙන් භාගයක් නේද මේ පුඩුවක තියෙන්නේ. මෙන්න මෙතන සම්පූර්ණ වෙලා මෙතන සම්පූර්ණ වුණාම ඇත්තටම ඔය තියෙන ලැම්ඩාගෙන් භාගයක්. එහෙනම් එක පුඩුවක් කියලා කියන්නේ යාවද නිෂ්පන්ද දෙකක් කියලා කියන්නේ එක පුඩුවක්. එක පුඩුවක් කියන්නේ ලැම්ඩා බෙදීම දෙකක්. මෙතනදී ලැම්ඩා බෙදීම දෙකක් තියෙනවා. හරි. එතකොට නිෂ්පන්ද දෙකක් අතර දුර සෙන්ටිමීටර් 12ක්. නම් එහෙනම් ලැම්ඩා බෙදීම දෙක කියන එක සමාන වෙන්නේ සෙන්ටිමීටර් 12කට. හරි. එහෙනම් ලැම්ඩා කියන්නේ කීයද? ලැම්ඩා කියන්නේ මේ දෙක එහෙට ගුණ කරන්න එතකොට 24ක් වෙනවා. 24යි සෙන්ටිමීටර්. එහෙනම් අපෙන් අහන ලැම්ඩා කියලා ලැම්ඩා කියන්නේ 24යි. ඒ කියන්නේ උත්තරේ ආන්සර් වෙන්න ඕනේ 4 වෙනි උත්තරේ. පැහැදිලිද? හරි. ඒක සරල ප්‍රශ්න නෙවෙයි. මුල් ප්‍රශ්න වල එක ලොකු වෙලාවක් ගන්න බෑ ඇත්තට. හරි. ඉක්මනට හදන්න පුළුවන් වෙන්න ඕනේ කාලේ. හරි. යම් පස්වෙනි ගානට. පස්වෙනි ගානේ කියන්නේ තිරසර තීටා කෝණයක් ආනතව වස්තුවක් u ආරම්භක ප්‍රවේගයෙන් ප්‍රක්ෂේපණය කරනවලු. මම රූපේ එහෙම වැඳ ගන්න. මෙන්න ඔයාගේ u කියලා ප්‍රවේගයකින් තිරසර තීටා කෝණයක් ආනත කරලා ප්‍රක්ෂිප්තයක් අපි ප්‍රක්ෂේපණය කරනවා. හරි. එතකොට වායු ප්‍රතිරෝධය නොසලකා ඉන්න කියලා කියනවා ප්‍රක්ෂිප්තයේ පිළිබඳ පහත ප්‍රකාශ සලකා බලන්න. හරි. පළවෙනි කොටස කියනවා චලිතයේ පුරාවටම වස්තුවේ චාලක ශක්තිය නියතව පවතී කියලා. වෙන්න බෑනේ ඒක. ඇයි වෙන්න බැරි? හිතන්න ප්‍රක්ෂිප්තය යන්නේ ඔන්න ඔය වගේ පත එක. හරි. එතකොට අපි දුම් සමබිමේව මේක පතනේ වෙනවා කියලා හිතන්න. දැන් කියලා නෑ ගානේ. අපි දන්නවා මෙන්න මේ වගේ ගානක අපිට පුළුවන් මෙන්න මේ ප්‍රවේගයේ සමනචක දෙකක් ගන්න. එකක් තිරසට මෙන්න මේ විදිහට u cos θ කියලා. u cos θ කියලා සමනචකයක් ගන්න පුළුවන් තිරස් දිශාවට. ඒ වගේම සිරස් දිශාවට මට ගන්න පුළුවන් u sin θ කියලා සමනචකයක්. හරි. එතකොට අපි දන්නවා සාමාන්‍යයෙන් මෙන්න මේ දැන් මේ ගුරුත්වය තුන හැම වෙලෙම ක්‍රියාත්මක වෙන්නේ පල්ලෙහාට. g කියන එක හැම වෙලෙම පල්ලෙහාට තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඒ නිසා මේ ප්‍රක්ෂිප්තයේ පුරාවට මෙයාගේ මෙන්න මේ සිරස් සම්නචකේ ටික ටික අඩු වෙලා ගිහිල්ලා මෙන්න උපරිම උසේදී මෙයාගේ ඉහළට තියෙන සම්නචකය v සමාන බිඳුවක් වෙලා යනවා. ඒ ප්‍රවේගයේ බිඳුව. සිරසට තියෙන සම්නචකේ බිඳුව. හැබැයි තිරසට මේ ත්වරණය බලපාන්නේ නැති නිසා මේ g කියන ත්වරණය ඊට ලම්බ දිශාවට බලපාන්නේ නැති නිසා මේ u cos θ කියන එක මන්දනයක් නෙවෙයි. ඒක මන්දනයක් වෙන්නේ නැහැ ඇත්තට. මන්දනයක් වෙන එක ප්‍රවේගය අඩු වෙන්නේ නැහැ. ප්‍රවේගය අඩු වෙන්නේ නැතිකොට මේ u cos θ කියන සම්නචකේ හැම වෙලේම නියතව චලිතයේ පුරාවටම තියෙනවා. උතනක් තියෙනවා. මෙන්න මේ වගේ තැනකට આવුත් එතනත් ඔය u cos θ කියන එක එහෙම තියෙනවා. හරි. අන්තිම මොහොත වෙනකම් ඔය u cos θ කියන එක වෙනස් වෙන්නේ නැත. හරි. පැහැදිලිද?
හරි. දැන් අපෙන් අහන්නේ මුලින්ම පළවෙනි ප්‍රකාශය දීලා තියෙන චලිතයේ පුරාවටම වස්තුවේ චාලක ශක්තිය නියතව පවතී කියලා කියනවා. වෙන්න බෑනේ. පළවෙනි මම මෙතෙන් යන්නේ ඒ හරියද වැරදිද කියන එක A B C ප්‍රකාශ තුන. පළවෙනි කොටස මෙන්න මේ කොටසේ මම ගන්නවා මෙතන මේ චාලක ශක්තිය මෙතන KE1 කියන එක මම ගත්තොත් එයා වෙන්නේ භාගයක් mu වර්ගය. හැබැයි මෙන්න මෙතනට ගියාට පස්සේ මෙන්න මෙතන KE2 කියලා ගත්තොත් එයාගේ චාලක ශක්තිය වෙන්නේ භාගයයි mu cos θ ගේ වර්ගයක්. u cos θ ගේ වර්ගය. ඒතර බලන්න KE1 සහ KE2 නේ සමාන නැහැ කියනම චලිතේ පුරාවටම චාලක ශක්තිය නියතව පවතී කියන එක වැරදි. කියන්නේ මේ ප්‍රකාශය වැරදි කිරීම. ගමන් පතේ ඉහළම ස්ථානයේදී වස්තුවේ ප්‍රවේගය ශුන්‍ය වේ කියලා කියනවා B කොටස. ඒකත් වැරදි. ඒ වැරදි. එයාගේ බිඳුවක් වෙන්නේ සිරස් සංරචකේ විතරයි. සිරස් සංරචකේ වෙනස් වෙන්නේ නැහැ. ඒක එහෙම තියෙනවා. ආරම්භයේදී u cos θ එක ඉහළම ලක්ෂයේදී u cos θ එහෙම පවතිනවා. එහෙනම් එයාගේ ප්‍රවේගයේ බිඳුවයි කියන එක වැරදිද? ඕකේ කිව්වා නම් ඒ සිරස් සංරචකයේ බිඳුවයි කියලා ආයක හරියි. හැබැයි මෙතන කියන්නේ වස්තුවේ ප්‍රවේගය ශුන්‍යයි. ඒක ප්‍රවේගය ශුන්‍යයි කියන එක වැරදි. එහෙනම් ඒකත් වැරදි. එතකොට මේක අහන්නේ මොකද්ද? සත්‍ය ප්‍රකාශනය අහන්නේ. සත්‍ය ප්‍රකාශනය අහන්නේ. හරි. චලිතේ පුරාවටම වස්තුවේ ත්වරණය නියතයි. වස්තුවේ ත්වරණය නියතයි තමයි. වස්තුව චලිතේ පුරාවටම එයාට බලපාන එකම ත්වරණය මෙන්න මේ ගුරුත්ව ත්වරණය කියන විතරයි. ඒක හැම වෙලෙම තියෙන සිරස්ස පල්ලෙහාට. එතකොට ගුරුත්ව ත්වරණය කියන්නේ දෛශිකයක්. එතන චලිතේ පුරාවටම දෛශිකයේ අගේ වෙනස් වෙන්නේ නැහැ. මේක ඇත්තම කිය 9.81යි. අපි ගණන් ගත්තොත් දින 10 කියලා ගන්නවා. ඒතර වටිනාකම වෙනස් වෙන්නේ නැහැ. මෙයා හැම වෙලෙම තියෙන පල්ලෙහා නිසා එයාගේ දිශාව වෙනස් වෙන්නේ නැහැ. කියන්නේ ත්වරණය වෙනස් වෙන්නේ නැහැ කියන එක හරි. ඒ කියන්නේ උත්තරේ C එක විතරයි හරියන්නේ. તો C විතරක් හරි කියන්නේ C පමණක් සත්‍ය කියලා කියන්නේ තුන්වෙනි උත්තරේ තමයි හරි උත්තරේ විතර ගන්න වෙන එක. ආන්සර් 3 එක තමයි හරි උත්තරේ විතර සලකන්න වෙන්නේ. හරි. අපි දැන් මේවට ගණන් පහක් කතා කරලා ඉතින් අපි තව එක ගණනක් හදලා අදට මේ වීඩියෝ එක ඉවර කරමු. මොකද ගොඩාක් ටික කරන්න බැරි නිසා. හරි. ඊට පස්සේ ඊළඟ වීඩියෝස් එකට අපි ඉතුරු ගණන් ටිකක් කතා කරමු. හරි. අපි ගමු 6 වෙනි ගාන. 6 වෙනි ගානේ තියෙන්නේ එක එකෙහි ප්‍රතිරෝධය R වන සර්ව සම ප්‍රතිරෝධ තුනක් සපයා ඇත. ඒවායින් ලබාගත හැකි අවම සහ උපරිම සමක ප්‍රතිරෝධ පිළිවෙලින් මොනවාද කියලා තමයි ගානේ අහලා තියෙන්නේ. ඒතර අපි දන්නවා දැන් ඒලෝර කරන ළමයෙක් නම් දන්නවා ප්‍රතිරෝධ තුනකින් ගන්න පුළුවන් උපරිම ප්‍රතිරෝධය උපරිම සමක ප්‍රතිරෝධය ගන්න පුළුවන් මොකක් කරොත් ප්‍රතිරෝධ සියල්ලම ශ්‍රේණිගතව සම්බන්ධ කරොත් මේක R මේකත් R මේකත් R ශ්‍රේණිගතව සම්බන්ධ කරොත් තමයි මෙයාගෙන් ගන්න පුළුවන් උපරිම සමක ප්‍රතිරෝධය ලැබෙන්නේ. ඒ වගේම අපි දන්නවා අවම සමක ප්‍රතිරෝධය ලැබෙන්නේ මේ ප්‍රතිරෝධ සියල්ලම සමාන්තරගතව සම්බන්ධ කරොත්. එතකොට එක ප්‍රතිරෝධයක් වගේ සමාන්තරගතව ගැහුවා අනිත් එකත් සමාන්තරගතව ගැහුවා ඊළඟ එකත් සමාන්තරගතව ගැහුවා මෙයත් R එහෙනම් සමාන්තරගතව ගැහුවොත් සමාන්තරගතව සම්බන්ධ කරොත් තමයි R මින් එක වාට ලැබෙන්නේ. එතකොට අපි දැනන් ඉන්න ඕනේ ශ්‍රේණිගත ප්‍රතිරෝධ පද්ධතියක සමග ප්‍රතිරෝධය කොහොමද හොයන්නේ? ඒ වගේම සමාන්තරගත ප්‍රතිරෝධ පද්ධතියක සමග ප්‍රතිරෝධය හොයන්නේ කොහොමද කියලා. හරි. එතකොට ශ්‍රේණිගත ගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. තියෙන ප්‍රතිරෝධ ටික ඔක්කොම හැම පිළිම එකතු කරන්න තියෙනවා. දැන් මෙතන වටිනාකම සමානයි. ඒ නිසා කෙලින්ම R ධන R ධන R. ඒ කියන්නේ 3R කියන එක තමයි මෙයාගේ සමග ප්‍රතිරෝධය වෙන්නේ. හරි. එතකොට ශ්‍රේණිගත නැතුව සමාන්තරගතව තිබ්බොත් ඒකේ සමාන්තරගත සමග ප්‍රතිරෝධය ගන්න අපි එකයට දාලා. ඒ කියන්නේ මම කොමන් එක කියන්නේ පොදු සූත්‍රය ලියන්න එකයට R සමක සමානයි එකයට R1 ධන එකයට R2 ධන එකයට R3 එකයට R3 කියලා ඔය විදිහට තියෙන ප්‍රතිරෝධ ටික ඔක්කොම එකතු කරන් යන්න ඕනේ එකයට දාලා. හරි. දැන් මෙතන නම් තුන් දෙනාම සමානයි. දැන් මේක මම කතා කරන්නේ නැහැ. මොකද මේකට අමතර කැලලක්. මේක තුන් දෙනා සමාන නිසා කෙලින් මොකද වෙන්නේ? අපි දන්නවා සමාන නම් සමාන්තරගතව සම්බන්ධ කරපු ගමන් මෙයාගේ සමාන්තරගත සමක ලැබෙන්නේ එක ප්‍රතිරෝධයක අගය බෙදන්න ඕනේ සමාන්තරගතව ගහලා තියෙන ප්‍රතිරෝධ ගානේ. ඒ කියන්නේ 3න් බෙදුවා නම් හරි. පැහැදිලිද? ඒතකොට R පිටින් 3 තමයි මෙයා ගන්න පුළුවන් අඩුම සමක ප්‍රතිරෝධේ. උපරිම එක වෙන්නේ 3යි R. හරි. එතකොට අපිට ගන්න වෙන්නේ උත්තරේ 5 වෙනි එක. ආන්සර් 5 වෙනි එක තමයි ඕක කියලා තියෙන්නේ. හරි. පැහැදිලිද? ඔන්න ඔය විදිහට තමයි සමක ප්‍රතිරෝධ ගණනක් හදන්නේ. ඉතින් ඔය වෙනකොට අපි ගණන් 6ක් කතා කරලා ඉවරයි. ඉතුරු ගණන් ටික අපි ඊළඟ වීඩියෝ එකේ කතා කරමු. මොකද නැත්තම් ගොඩක් දුරට මේ වීඩියෝ දික් වෙනවා. හරි? පැහැදිලිද? හරි.
මොනවාරි ප්‍රශ්නක් තියෙනවා පහලින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් ඊළඟ වීඩියෝෙන් අපි මෙතනින් ඉස්සරහා ගණන් ටික කතා කරමු. එහෙනම් ඒත් හැම වෙලාවෙම සුබ දවසක්. උසස් පෙළ භෞතික විද්‍යාව සරසවියට පාරකින භෞතික විද්‍යා පන්තිය. තරිඳු විජේරත්න විමසීම් 076යි 63යි 97යි 0.0